Welcome back to Kaushi's Pink Diaries. ඉතින් අද ඔයාලට පේනවා ඇති මම මේ අදන් ඉන්න ඇඳුම් වලින් සහ මම අද වැඩි මේකප් දාලා නැහැ. ඉතින් ඔයාලා බලනවා ඇති මම මොන වගේ වීඩියෝ එකක්ද අද කරන්න යන්නේ කියලා. ඉතින් සමහරකට දැන්ටම ටයිටල් එක බලලා නම් තියෙන්නේ ඔයාලා දන්නවා මොකද්ද මේ කියලා. මං හිතුවා අද පොඩ්ඩක් වෙනසකටත් එක්ක සහ ගිය සති කීපෙ මම ගොඩක් කාර්යබහුල වෙලා හිටපු හින්දා ඔයාලා දන්නවත් වගේම මගේ Pink Diaries by Kaushi online shop එක launch කරපු හින්දා ගෙදර වැඩ ගොඩක් මට අතපසු වෙලා තිබ්බා. මොකද මේ දේවල් හැම දෙයක්ම මම තනියමමයි කරන්නේ. ඉතින් මම කවුරුත් උදව්වට අරගන්නෙත් නැහැ සහ එහෙම වුමනත් නැහැ. අපි දෙන්න විතරයි ඉන්නේ. ඉතින් මේ පුංචි ගෙදර අපිට ලස්සන්ට පිළිවෙලට තියාගන්න හැකියාවක් තියෙනවා තනියමම. ඉතින් ඒ කොහොම වුණත් අපි කවුරුත් දන්නවා අපි සාමාන්‍යයෙන් කාර්යබහුල වුණාම මොකක් හරි දෙයකට යෙදුනහම ගෙදර පිළිවෙලට තියාගන්න එක සහ කියන්නේ ඒ ආශ්‍රිත දේවල් කියන්නේ කිචන් එක පිරිසිදු කරන එකේ ඉඳන් ගොඩක් දේවල් අපිට අතපසු වෙන්න පුළුවන්. ඉතින් මොකද අපි වැඩි අවධානයක් යොමු කරන්නේ ඒ අපි කරන වැඩේට. ඉතින් මටත් එහෙම මේ පහුගිය කාලේ වුණා. ඉතින් ඒකින්ද තවත් වෙනත් ලස්සන වීඩියෝ එකක් කරන්න කලින් මම හිතුවා clean with me වීඩියෝ එකක් කරන්න. මොකද මේක මම ගොඩක් මම සාමාන්‍යයෙන් ගෙදර අස් කරනකොට ඔය American YouTubers ලගේ clean with me වීඩියෝස් බල තමයි ගෙදර අස් කරන්න. මොකද ඒ වීඩියෝ එකක් දැම්මහම මට නිකම් මොටිවේෂන් එක එනවා ගෙදර ලස්සනට අස් කරලා පිළිවෙලට තියාගන්න. ඉතින් ඒව බල තමයි මාත් මගේ ගෙදර ක්ලීන් කරන්නේ. ඉතින් මං හිතුවා ඔයාලට මේ වගේ clean with me වීඩියෝ එකක් කරාම ඔයාලට මොටිවේෂන් එකක් එයි. මොකද මම ලස්සන දේවල් කරලා පෙන්වන්න මගේ ගෙදරත් ගොඩක් මෙසි වෙන්න පුළුවන්, අපිලිවෙල වෙන්න පුළුවන් එක වෙලාවකට. කියන්නේ බිසි වෙන හින්දා එහෙම වෙන්න පුළුවන් කාටත්. ඒක කාටත් පොදු දෙයක්. ඉතින් අද මගේ ගෙදර ගොඩක් මෙසි. මොකද මම මේ සති එකමාරක් විතර මුකුත් ඇල්ලුවේ නැහැ. ඉතින් මම හිතුවා ඕගොල්ලන්වත් එකතු කරගෙන අද මම ගෙදර මුළුමනින්ම අස් කරන්න යන්නේ. ඉතින් ඔයාලටත් මේක ක්ලීනින් මොටිවේෂන් එකක් හැටියට ගන්න පුළුවන්. ඔයාලත් ගෙදර අස් කරන්න ආසාවෙන් කාමරය අස් කරන්න කිසිම මොටිවේෂන් එකක් නැතුව හිටියනම් මේක බලලා මම හිතනවා ඔයාලට මොටිවේෂන් එකක් එයි කියලා. ඉතින් එහෙනම් අපි ගිහිල්ලා බලමු මගේ මුළු ගෙදරම full house cleaning එකක් කරන්න තමයි දැන් සූදානම්. ඉතින් එහෙනම් අපි ගිහලා බලමු. ඔයාලට මම පෙන්නනම් කොහොමද දැන් තියෙන අපිලිවලින් ඉස්සර තිබ්බ වගේ නැවත යථා තත්ත්වයට වත් කරන්න කොහොමද කියලා.
මග් එක ඔයාලට ගන්න පුළුවන් මගේ Pink Diaries by Kaushi කියන වෙබ්සයිට් එකට ගියොත් නැත්නම් මම මෙතනින් දාන මගේ නම්බර් එක WhatsApp through message එකක් දැම්මොත් ඔයාලට පුළුවන් මෙන්න මේ මග් එක මගේ shop එක through ගන්න. මේක ඕනේ නම් ඔයාලා ඕනනම් කමෙන්ට් කරන්න, නැත්නම් මට WhatsApp message එකක් දාන්න, නැත්නම් මගේ Facebook page එක හරහා හෝ Instagram page එක හරහා ඔයගලන්ට මේක purchase කරන්න පුළුවන්. කාමරේ ආස් කරලා ඉවරයි. ඉතින් මං හිතුවා ඊට පස්සේ සාලේ ආස් කරන්න ඕනේ කියලා. ඇත්තටම කිව්වොත් මේ පැත්තෙන් ඔයාලට පේනවා ඇති මේ මට ඒ කියන්නේ රෙදි මැෂින්ස් දෙක තුනක් විතර දැම්මා. ඒ තුනේම රෙදි මට නවා ගන්න වෙලාවක් තිබෙන්නේ නැහැ. ගිය සතිය පුරාවට ඇත්තටම කිව්වොත් ඉතින් ඒකින්ද මෙතන කන්දක් වගේ කඳු ගහලා තියෙනවා. ඒත් එක්කම මුළු ලිවිං රූම් එකම ලොකු මෙස් එකක්. ඉතින් අපි බලමු එහෙනම් ටිකක් දැන් රූම් එකේ ගොඩක් වැඩ කරා. ඉතින් සාලෙත් ඉතින් පුංචි. ඉතින් කොහොම හරි මේ ටික අස්පස් කරලා
අද clean with me වීඩියෝ එකේ අවසානයේ ඉතින් මම මේක part 1 part 2 කියලා දෙකක් දානවා. මොකද මම දන්නවා මුළු ගෙදර මාස් කරන එක වීඩියෝ එක දැම්මත් ඔයාලට ඒක බලන්න අපහසුතාවයක් වෙනවා අනිවාර්යෙන්ම. මොකද වීඩියෝ එක දිග වැඩි වෙන හින්දා ඔයගලන්ට මොටිවේෂන් එකක් එන්නේ නැති ඔයගලන්ගේ කාමරේ නැත්නම් ඔයගලන්ගේ ගෙදර ආස් කරන්න ගොඩක් හොඳ මොටිවේෂන් එකක් එන්නේ නැති කියලා මම හිතනවා ඔයාලා වීඩියෝ එකට කැමති වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එකට කැමති නම් සහ මේ වගේ වීඩියෝස් ඉදිරියේදී දකින්න කැමති නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට thumbs up එකක් දෙන්න. ඒත් එක්කම ඔයාලට පුළුවන් ඔයාලා අලුත් කෙනෙක් නම් මගේ YouTube වීඩියෝ එක මේ පළවෙනි වීඩියෝ එක නම් බලන්නේ සහ ඔයා අලුත් කෙනෙක් නම් මගේ YouTube channel එකට අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා මම ආරාධනා කරනවා මෙතනින්. ඒත් එක්කම ඔයාලට කැමති නම් මාත් එක්ක කතා කරන්න මගේ Instagram සහ Facebook page එක through ඔයගලන්ට පුළුවන් මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයාලා දන්නවා ඒ කියන්නේ මාත් එක්ක ඉන්න කෙනා නම් අනිවාර්යයෙන්ම දන්නවා. නැත්නම් දන්නේ නැති කෙනෙක්ට මම මේ කියන්නේ මම අලුතෙන් start කරා PEIRIS by Kaushi කියලා online shopping platform එකක්. ඒකේ මේ තියෙන website එක www.pinkdiaries.lk www.pinkdiaries.lk කියලා search කරොත් ඔයාලට පුළුවන් මගේ online shopping platform එකේ තියෙන මොනවා වගේ items කියලා බලාගන්න. නැත්තම් මම මෙන්න මෙතනින් දාන්න දැන් link එක ඔයාලට මගේ product reveal එක නැත්තම් online shopping store launch එකේ review video එක මෙන්න මෙතනින් මම දාලා තියන්න. එතකොට ඔයගලන්ට ඒක click කරලා ඒ video එකක් බලන්න පුළුවන්. නැත්තම් අනිවාර්යයෙන්ම description එකේ දාන්න මම ඒක. ඉතින් එතන තියෙනවා girly, cute, pink, glam items කීපයක් දැනට. ඉතින් ඔයාලට purchase කරන්න පුළුවන් මගේ online store එක through t-shirts, crop tops, එතකොට mugs ඔය වගේ දේවල් තියෙනවා දැන්. ඉතින් ඔයාලට පුළුවන් මට direct message කරන්න මේ දේවල් මොන හරි purchase කරන්න තියෙනවා නම් හරි ඒ සම්බන්ධ මොන හරි විස්තර දැනගන්න ඕන නම් අනිවාර්යෙන්ම ඔයාලට මෙන්න මේ number එක through WhatsApp එකත් එක්ක මාත් එක්ක එකතු වෙන්න පුළුවන්. ඉතින් මට message කරන්න items ගැන දැනගන්න උවමනාවක් තියෙනවා නම් සහ purchase කරන්න උවමනාවක් තියෙනවා නම් ඔයාගේ යාළුවන්ට ඒ සම්බන්ධව කියන්න. ඉතින් next මේකේ part 2 එකෙන් හම්බෙනකන් ඔයාලා හැමෝටම ciao.